හේලෝ යාලුවනේ ඉතින් මොකද වෙන්නේ සාදරෙන් අදරින් පිළිගනවා අපේ 𝗪𝗵𝗀 YouTube channel එකට. ඉතින් යාලුවනේ අද මම ඔයාලට ගෙනාවේ සුපිරිම වීඩියෝ එකක්. කොහොමද බස් ආකෘතියකට හරි නැත්නම් ඔයා හදන වෙනත් ආකෘතියක් වෙන්න පුළුවන්. ඒකට කොහොමද සරණේරු හදාගන්නේ කියලා. ඉතින් සරලවම කියලා දෙනවා කොහොමද සරණේරු හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක කොතනකවත් skip කරන්න එපා. හරි. එහෙනම් වැඩි කතා බයිලෝනේ අපි එන යන් වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක ගනාලේ මම මතක් කරන අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. subscribe කරලා bell button all දාලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification මාර්ගය හරහා ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ වීඩියෝ ගොන්න දෙන අනිවාර්යයෙන්ම like එක දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක බලන්න ඔයාගේ බස් පිස්සන්ට හැම කෙනාටම මේක share පාරුත් දාන්න. ඒ වගේම comment එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි අපි එන යන් වීඩියෝ එකට.
හරියාලුන් ඉතින් මෙහෙම තමා සරණේරුවක් හදාගන්නේ මං හිතනවා ඔයාලට තේරෙන්නේ නැති හදන විදිය කියලා. ඉතින් මං සරලවම කියලා දෙනවා කොහොමද හදන්නේ කියලා. ඉතින් යාළුවනේ අපි වීඩියෝ එක අවසානට ඇවිල්ලා තින්නේ. ඉතින් වීඩියෝ එක අඩපාඩු ඇති ගණන් ගන්න ඒවා. ඉතින් අඩපාඩු තියෙනවා අනිවාර්යයෙන් පහලින් කමෙන්ට් එකකුත් දාන්න. හරි. තව මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න මං අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ වටිනා like එකත් මේ වීඩියෝ එකට දාන්න. ඒ වගේම බස් විශ්සන්ට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share පාරකුත් දාන්න. හරි හැමෝට වෙන ජය වේවා. අයෙත් එහෙනම් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.